පරිගණක පාඩම YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම ඉන්ටර්නෙට් එක හරහා සරලව පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක වල subscribe කරන්න. ඒ වගේම තමයි පල්ලෙහා තියෙන සීනුවේ ලකුණ එබුවොත් එහෙම මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට අදාළ වීඩියෝ එක බලා ගැනීම හැකියාව තියෙනවා. හොඳයි අපි පාඩමට යන්න ඉස්සෙල්ලා මම ඔයාලට පුංචි මතක් කිරීමක් කරන්න යන්නේ අපේ ඔෆිස් පැකේජ් එක ගැන. ඉතින් ඔයා මුලින් ඉඳලම කම්පියුටර් ඉගෙන ගන්න කැමැත්තක් දක්වන කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ ආයතනෙත් එක්ක සම්බන්ධ වෙලා මේ Certificate in MS Office කියන පාඨමාලාව හදාරන්න. ඉතින් මේ පාඨමාලාව හදාරන්න ඔයාලට කිසිම මූලික දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉංග්‍රීසි භාෂාව පිළිබඳ කිසිම දැනුමක් ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ. සරල සිංහලෙන් ඔයාලට පාඩම් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා මේ පාඨමාලාව තුළදී. ඔයාලට තනියම හරි එහෙමත් නැත්නම් 4 දිනකින් අඩුම 4 දිනකින් යුත් කණ්ඩායමකට එකතු වෙලා හරි මේ පාඨමාලාව හැදෑරීමේ අවස්ථාව තියෙනවා. ඉතින් මේ පාඨමාලාවේදී ඔයාලට කම්පියුටර් එකක් කියන්නේ මොකක්ද? කීබෝඩ් එක mouse එක භාවිත කරන්නේ කොහොමද? Word package එක භාවිත කරන්නේ කොහොමද? Excel, PowerPoint, Access වගේ packages කොහොමද භාවිත කරන්නේ? ඊට අමතරව සිංහලෙන් ඕනම දෙයක් type කරගන්නේ කොහොමද? ඉන්ටර්නෙට් එක email භාවිත කරන්නේ කොහොමද? මේ වගේ දේවල් පිළිබඳ වැඩි ප්‍රායෝගික දැනුමක් ලබා දෙන්න අපි උත්සාහ කරනවා. ඉතින් ඔයාටත් මේ පාඨමාලාවට සහභාගී වෙන්න අවශ්‍ය නම් පාඨමාලාව සම්බන්ධ වැඩිදුර විස්තර ලබා ගන්න ඕන නම් මම මෙතන දාලා තියෙන ෆෝන් නම්බර් එකට කතා කරලා ඒ පිළිබඳ විස්තර දැනගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි එහෙනම් අපි කෙලින්ම පාඩම පැත්තට යමු. අද පාඩමේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ Microsoft Excel පාවිච්චි කරලා කොහොමද duplicate values හොයාගන්නේ කියලා. කියන්නේ එකම දත්තේ නැවත නැවත සටහන් වෙලා තියෙනවද කියලා Excel වලින් කොහොමද හොයාගන්නේ කියලායි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. හොඳයි මම Excel එක open කරගෙන අපේ worksheet එකට මෙන්න මේ වගේ data ටිකක් ඇතුළත් කරගෙන තියෙනවා. ඉතින් මේ එක්තරා ආයතනයක පරිගණක පාඨමාලාවල් සඳහා ලියාපදිංචි වුණු සිසුන් පිළිබඳ තොරතුරු ටිකක් තමයි මෙන්න මේ worksheet එකට මම ඇතුළත් කරගෙන තියෙන්නේ. හොඳයි ඔයාලට පේනවා ඉතින් මේ worksheet එකට ගියොත් එහෙම මේකේ rec number, name සහ course විදිහට columns තුනක් පෙන්නලා තියෙනවා. ඉතින් මේ rec number එකෙන් ශිෂ්‍යයන්ගේ ලියාපදිංචි අංකයත් name යටතේ ශිෂ්‍යයන්ගේ නම සහ course යටතේ යාලා හදාරන පාඨමාලාව මොකක්ද කියලා පෙන්වලා තියෙනවා. ඉතින් ඔයාලා හොඳට මතක තියාගන්න duplicate values හොයන්න බෑ නමකින් මොකද හේතුව එකම නම තියෙන දෙන්නෙක් එකම ආයතනයේ ඉන්න පුළුවන්. ඒ වගේම course එකෙන් හොයන්න බෑ මොකද හේතුව එකම course එක දෙන්නෙක් හෝ තුන් දෙනෙක් හදාරන්න පුළුවන්. හැබැයි registration number එක එකම number එක කිහිප දෙනෙකුට දෙන්න බෑ. ඒක නිසා ඔයා මතක ඇතුව duplicate values හොයනවා නම් එක්ක registration number එකකින් එහෙම නැත්නම් employee number එකකින් එහෙමත් නැත්නම් NIC number එකකින් කියන්නේ ජාතික හැඳුනුම්පත් අංකයෙන් එහෙමත් නැත්නම් ලියාපදිංචි වීමේ අංකයෙන් එහෙමත් නැත්නම් සේවක අංකය වගේ භාවිත කරලා තමයි duplicate values හොයන්න වෙන්නේ. මොකද ඒ වගේ අංකයක් එකම අංකය දෙන්නෙකුට හෝ තුන් දෙනෙකුට ලබා දෙන්නේ නැහැ කවදාවත්. right. ඒක නිසා අපි rec number එක නැත්නම් registration number එක භාවිත කරලා තමයි මෙතනදී duplicates හොයාගන්න යන්නේ. හොඳයි මම කරන්නේ මෙතනදී මේ rec number කියන column එක මෙන්න මේ විදිහට මාතෘකාවේ ඉඳලා මෙහෙම select කරගෙන යනවා. select කරගෙන ගිහිල්ලා මම මෙතන home tab එකට යනවා. home tab එකේ මෙන්න මෙතන තියෙනවා conditional formatting කියලා දෙනක්. ආන්ගේ conditional formatting උඩ click කරලා ඒකේ highlight cell rules වලට යනවා. highlight cell rules යටතේ තියෙනවා duplicate values කියලා option එකක් මෙන්න මෙතන පහළට වෙන්න. අන්නේ duplicate values මත මම click කරනවා. right. එතන මෙන්න මේ වගේ window එකක් එනවා duplicate values කියලා. ඒක මෙන්න මේ ස්ථානයේ තියෙනවා duplicate කියලා. ඒකට ඉස්සරහින් තියෙනවා values with light red fill with dark red text. ඒ කියන්නේ අපේ duplicate value එක පාට කරලා පෙන්වන්න ඕන. කොහොමද පාට කරලා පෙන්වන්නේ? light red fill ලා රතු පාට fill එකක් තමයි ඉන්නේ. cell එකේ පසුබිම් පාට ලා රතු පාටින් පෙන්වන්නේ with dark red text. ඒතර ඒක ඇතුලේ තද රතු පාට තියෙන text එකක් විදිහට තමයි මේ duplicate එක වෙලා තියෙන අකුරු ටික පෙන්වන්නේ. right. ඉතින් ඔයාලට කැමති නම් මෙතනින් පාට වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට yellow fill with dark yellow text, green fill with dark green text විදිහට වන්න වෙනස් කරගන්න පුළුවන් ඔය වගේ. right. එහෙනම් මම දැන්ට දාගන්නම් green fill with dark green text කියන එක දාලා මම මෙතන okay මත click කරනවා. right. අපි මේකට එළියෙන් click කරලා බලමු. දැන් ඔයාලට පේනදී duplicate values මෙහා පාට කරලා පෙන්නලා තියෙනවා. මොකද A002 දෙන්නෙක් ඉන්නවා මේ බලන්න. A002 දසුනි එයා කරන course එක තමයි graphic designing. ඒක තමයි මෙතන GD කියලා කෙටියෙන් දාලා තියෙන්නේ. ඒ වගේම ආයේ මෙතනත් A002 දාලා තියෙනවා. ඒත් name එක දසුනිමයි course එකත් GD ම තමයි තියෙනවා. මෙතන duplicate වෙලා ඇත්තටම. ඒ වගේම A004 එකේ name එක අමල් එයා කරන course එක desktop publishing. එහෙම නැත්නම් අපි කෙටියෙන් DTP කියලා කියනවා.
ඒ වගේම මෙතන පල්ලෙහත් A004 ඉන්නවා. එයාගේ name එකත් අමල්. එයා කරන course එකත් DTP. right. එහෙනම් මෙන්න මේ වගේ duplicate values අපිට පෙන්නලා තියෙනවා. right. අපි බලමු එහෙනම් කොහොමද duplicate values අයින් කරගන්නේ කියලා. right. එහෙනම් මම කරන්නේ ඉස්සෙල්ලා වගේ මේ reg number කියන column එක මෙන්න මේ විදිහට select කරගන්නවා. select කරගෙන ඉවරලා data කියන tab එකට යනවා. right. data කියන tab එකේ මෙන්න මෙතෙන්ට එද්දී data tools යටතේ තියෙනවා remove duplicates කියලා option එකක්. අන්නේ remove duplicates මත මම click කරනවා. click කරපුවම මෙන්න මේ වගේ window එකක් එන්නේ. එකෙන් අපෙන් අහනවා what do you want to do? ඔයාලට මොකක්ද කරන්න අවශ්‍ය? expand the selection. selection එක පතුරවල යවන්න ඕන කියන එකයි මේකේ අදහස වෙන්නේ. මෙතන තියෙනවා continue with the current selection. දැනට ඉන්න selection එකත් එක්ක ඉස්සරහට යන්න ඕන කියන එකයි මේකෙන් අදහස් වෙන්නේ. right. ඉතින් මම මෙතන expand the selection තමයි තෝරන්නේ. මොකද හේතුව continue with the current selection තේරුවොත් එහෙම මෙතන reg number එකෙන් duplicate වෙලා තියෙන reg number එක විතරයි අයින් වෙලා යන්නේ. ඒකට අදාළ දත්ත ටික. ඒ කියන්නේ example එකක් විදිහට A002 කියන number එක විතරයි මේකෙන්නේ. දසුන කියන නම සහ GD කියන course එක මේකලා යන්නේ නැහැ. right. ඉතින් මට අවශ්‍ය මේ duplicate වෙලා තියෙන row එකම සම්පූර්ණයෙන් මකලා දාන්න. ඒක නිසා මම කරන්නේ මෙතන expand the selection කියන option එකයි තියාගන්නේ. continue with the current selection කියන option එකම තියාගන්නේ නැහැ. right. එහෙනම් මම මෙතන expand the selection කියන option එක select කරලා තියෙද්දි remove duplicates මත click කරනවා. ඊට පස්සේ මතක ඇතුව බලන්න මෙතන මේ columns යටතේ ඔක්කොම columns වල මාතෘකා select වෙලා තියෙනවද කියලා. එහෙම select වුණොත් විතරයි අදාළ row එකේ දත්ත ටික ඔක්කොම එකපාර අයින් වෙලා යන්නේ. right. එහෙනම් මම කරන්නේ මේ ටික select වෙලා තියෙද්දි okay මත click කරනවා. right. එතන මේ වගේ message එකක් ආවා to duplicate values found and removed. 5 unique values remain. එහෙනම් අපිට කියනවා duplicate values දෙකක් හම්බුණා. ඒ වගේ මේක අයින් කරලා දැම්මා. ඒ වගේම එකිනෙකට වෙනස් දත්ත නැත්නම් අසමාන දත්ත පහක් තාම ඉතුරු වෙලා තියෙනවා කියලා. කියන්නේ duplicate values නැතුව වෙනත් දත්ත පහක් ඉතුරු වෙලා තියෙනවා කියන එකයි මෙතනින් පෙන්නලා තියෙන්නේ. right. මම මේක okay කරන්න. හොඳයි. දැන් බලන්න reg number එකේ A001, A002, A003, 004, 005 විදිහට තමයි දැන් numbers පෙන්නලා තියෙන්නේ. නම් ඉස්සෙල්ලා වගේ duplicate වෙච්ච values එකක්වත් දැන් මෙතන පෙන්නලා නැහැ. හොඳයි. මම හිතනවා ඔයා මේ පාඩමෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලට පාඩම ගැන හිතන දේ පාඩමට කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.